අයිබෝන් අපි එකතු වෙන්නේ traveler එක. ඉතින් අපි ඔයාලට පුරුදු වුණා ලස්සන වීඩියෝ කරගෙන ඔයාලගේ ෆොටෝග්‍රැෆි දැනුම වැඩි කරගන්න. ඉතින් අද අපි අරගෙන ආවා මොබයිල් ෆොටෝග්‍රැෆි ගැන කියලා දෙන්න. ඉතින් ඇත්තටම මොකද්ද වීඩියෝ ගොඩක් දිනක් අපෙන් අහලා තිබුණා මොබයිල් ෆොටෝග්‍රැෆි. ඒ කියන්නේ මොබයිල් ෆෝන් එකෙන් ගන්න ෆොටෝ එකක් එඩිට් කරන්න හොඳ සොෆ්ට්වෙයාර්ස් මොනවද කියලා. ඉතින් මම අපේ ගෲප් එකේ පුරුදු වුණා වගේම පොඩ්ඩක් හොයලා බලුවා. හොයලා බලනකොට මට හම්බුණා හොඳ සොෆ්ට්වෙයාර්ස් දෙකක්. ඉතින් මේක යූස් කරන එකෙන් මම ගොඩක් වෙලාවට අදහස් ගත්තා. ඇත්තටම හොඳ කමෙන්ට්ස් තිබුණා සොෆ්ට්වෙයාර්ස් දෙකක්. ඉස්සෙල්ලා කිව්වා වගේ ලස්සන සොෆ්ට්වෙයාර්ස් දෙකක් යූස් කරන්න හරි පහසුයි. කලර් එඩිට් කරන්න, ඒ වගේ කලර් අප් කරන්න, ඒ වගේම සිනමැටික් ලුක් එකක් ගන්න පුළුවන් ලස්සන සොෆ්ට්වෙයාර්ස් දෙකක් තියෙනවා. ඉතින් Android users ලට වගේම Apple users ලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. අංග එක තමයි Lightroom කියන්නේ. ඔයාලා හැමෝම දන්නවා දැනට යූස් කරනද ඇති. Lightroom කියන්නේ දැනට ඕනම විදිහක ෆොටෝ එකක් කලර් අප් කරලා සිනමැටික් ලුක් එකක් ඉතාම ලස්සනට ගන්න පුළුවන් පහසුම සොෆ්ට්වෙයාර් එකක්. ඒ වගේම ගොඩක් ඇඩ්වාන්ස් ඉගෙන ගන්න පුළුවන් සොෆ්ට්වෙයාර් එකක්. ඉතින් ඊට අමතරව ඔයාලා බේසික් එකක් තියෙනවා නම් සාමාන්‍ය ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා නම් පටන් ගන්න හොඳයි Snapsheet කියන එක. Snapsheet වලින් ඇත්තටම කරන්න මහා ලොකු දෙයක් නැහැ. කලර් එක අප් කරගන්න, ඒ වගේම කරන්න පුළුවන් සාමාන්‍ය සුළු දේවල් ටිකක්. ඉතින් Adobe Lightroom වලට යන්න කලින් මම රෙකමන්ඩ් කරන්නේ ඔයාලට sheet use කරන්න පුළුවන් නම් වඩා හොඳයි. මොකද එතකොට අතන ගන්න දැනුමත් එක්ක ඔයාලට use කරන්න ලේසි Adobe Lightroom කියන software එක. හරි. අපි කතා කරා වගේ subject එකට යමු. Snapsheet use කරනවා නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේම Snapsheet කලින් use කරන්න Adobe Lightroom වලට යන්න කලින්. මොකද ඒකට හේතුව තමයි අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට මූලික දැනුමක් අරගෙන Adobe Lightroom වලට යනවා නම් ඉතාලම ලස්සනට ඔයාලගේ ෆොටෝ එක එඩිට් කරගන්න පුළුවන්. ඇයි අතර මේක මම ඔයාලට කිව්වේ අපේ සබ්ජෙක්ට් එක traveling photography. ඉතින් traveling photography වලදී ගොඩක් අයට කැමරාවක් යූස් කරන්න විදිහක් නැහැ. ගොඩක් අය තමන්ගේ අතේ තියෙන Android phone එක නැත්නම් මොකක් හරි phone එකක් යූස් කරන එක. ඉතින් phone එකෙන් ගන්න ෆොටෝ එක අතරම ලුක් එකක් එන විදිහට කලර් එක අප් කරගන්න පුළුවන් නම් ඒක තමයි ඉතින් දැන් ගොඩක් වෙලාවට ඔයාලා ෆොටෝ එකක් ගත්තත් කරන්නේ එක්ක Facebook එකට දානවා, එහෙම නැත්නම් Instagram දානවා. ඒ වගේ දේවල් කරන නිසා ඒකේ attraction එක වැඩි කරගන්න ඔයාලට පුළුවන් කලර් එක හදන්න. ඉතින් ඒකට හොඳම softwares දෙකක් ගැන තමයි මම ඔයාලට කිව්වේ. ඉතින් තව දෙයක් කියලා කියන්න ඕනේ. ඔයාලා mobile phone එක use කරනවා නම් ෆොටෝ එකක් ගන්න මම පොඩි tricks එකක් කියලා දෙන්නම්. ඒක මේ පැත්තේ හෝ මේ පැත්තේ වැටෙන ඉඩ තියෙනවා. ඒක බලලා දාන්න ඉඩ තියෙන විදිහට. ඔයාලා කැම් එක on කරගන්න. කැම් එක on කරගත්තට පස්සේ මම use කරන්නේ Huawei Nova 3i කියන mobile phone එක. ඉතින් ඒක නම් තියෙනවා දැනට මම මේ කියන option එක ඔයාලගෙත් බොහෝ විට ඇති. grid කියලා option එකක් තියෙනවා. grid option එකෙන් කරන්නේ color එක balance කරන එක. ඉතින් grid option එක භාවිතා කරාට පස්සේ ඔයාලා දැන් ෆොටෝ එකක් සාමාන්‍යයෙන් capture කරනකොට ඒක වලට බලා ගන්න පුළුවන් grid back එක කියනවා දැකලා ඇති සාමාන්‍යයෙන් කොටු වගේ display එකේ පෙන්නනවා. ඉතින් ඒක භාවිතා කරන සාමාන්‍යයෙන් මේ කොටු දෙකක් එකතු වෙන තැන පොඩි කෝණයක් තියෙනවා. අංශ කණු කෝණ ටිකක් තියෙනවා. ඒ කෝණයට ගන්න ඔයාලා මේ ඔයාලගේ සබ්ජෙක්ට් එක. එතකොට කලර් එක බැලන්ස් වෙලා ඔයාලා ફોකසින් අවුට් යන්නේ නැහැ. ඉතින් ඒ වගේ පොඩි ටිප්ස් ටිකක් තියෙනවා. මම මේ ටිප්ස් ටික ඊගාව ටියුටෝරියල් එකෙන් ඔයාලට අරන් එන්නම්. දැනට මම ඔයාලට කියා දෙන්න යන්නේ අර softwares දෙක ගැන. මම ෆොටෝ එකක් ගන්න විදිහ මම ඔයාලට capture කරලා පෙන්නන්නම්. ඒක අපිට ඊගාවට ගන්න පුළුවන් මේ පොතේට. වීඩියෝ පොඩ්ඩක් දිග වෙයි විනාඩි 10ක් විතර වගේ යයි. අපතේ යන්නේ ඔයාලට දෙයක් ගෙන ගන්න බලාගෙන තමයි මම මේක බලවිනුවෙන් අරගෙන ආවේ. ඉතින් මේ වගේ ටිප්ස් ටිකක් තමයි මම ඔයාලට ගෙනාවේ. ඉතින් හොඳම softwares දෙකක් තමයි මේ දෙක. use කරන හැටිත් මම screen recording එකක් මම ඔයාලට දාන්නම්. ඒක බලන්න. එහෙනම් අපි යන්නම් දැනට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉස්සරහට traveling videos ඒ වගේම tutorials ගොඩක් විදිහට තියෙනවා. එනවා මේ දවස්වල curfew case එකත් තමයි අපිට මුක් කරගෙන කර වෙලා ඉන්නේ. ඉතින් අදට හැමෝටම අනිවාර්යෙන් අපිත් එක්ක දිගටම ඇඳලා ඉන්න. අනිවාර්යෙන් bell icon එක click කරලා තියන්න ඔයාලට ඉක්මනටම videos ගෙන ගන්න පුළුවන්. Thank you.